ඔයගොල්ලොත් කැමතිද පිටි අනන්නේ නැතුව හරිම ලේසියෙන් රෝල්ස් හදාගන්න? එහෙනම් ඉතින් මේ වීඩියෝ එක ස්කිප් නොකර අනිවාර්යයෙන්ම බලන්න. Hello guys, welcome back to my channel. ඉතින් ඔයගලන්ට කොහොමද? ඔයගොල්ලෝ හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් අද වීඩියෝ එක මොකක්ද කියලා ඔයගොල්ලෝ දන්නවනේ. ඉතින් මම අද කියලා දෙන්නේ හරිම ලේසියෙන් කොහොමද රෝල්ස් හදාගන්නේ කියලා. ඉතින් මේ ඔයගලන්ට කියලා දෙන්නේ පිටි අනන්නේ නැතුව හරිම ලේසියෙන් හදන්න පුළුවන් විදියක්. ඉතින් අපිට මේකට පාන් පිටි ඕනි වෙනවා. මම මෙතනදී පාන් පිටි මේ හුණු භාගයේ කෝප්ප 3ක් ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලොන්ගේ ගෙදර ඉන්න ගානේ හැටියට පාන් පිටි වැඩියෙන් දාගන්නවා නම් වැඩියෙන් දාගන්න. ඉතින් මේ ප්‍රමාණය පාන් පිටි ගත්තොත් ඔයගොල්ලන්ට පුළුවන් රෝල්ස් 20ක් විතර හදාගන්න. ඊට වැඩියෙන් ඕන නම් ඊට වැඩියෙන් දාලා හදාගන්න පුළුවන්. ඉතින් මේකට ලුණු තේ හැඳි භාගයක් විතර දාගන්නවා. කහ දාගන්නවා. කහ චුට්ටක් වෙන දාගන්නවා. කහ නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. මොකද කහ ඕනේ නැහැ. කහ අර මම කහ චුට්ටක් දැම්මේ චුට්ටක් පාට ගන්න. කහ නැතුවත් ඉතින් හදනවා මේක. ඉතින් ඊට පස්සේ හොඳට මේක කැට හිටින් නැති වෙන්න මේ විදිහට බ්ලෙන්ඩ් කරන්න ඕනි. ඕගොල්ලන් මේකට එකපාරටම වතුර ගොඩාරියක් දාගන්න එපා. එතකොට වැඩේ අමාරුයි. වතුර චුට්ට දාලා තමයි මේක කවලම් කරගන්න ඕනි. ඉතින් මම මේ වතුර චුට්ට දාලා තමයි ওই විදිහට බැටර් එක හදාගන්නේ. ඔයගොල්ලෝ මේ බැටර් එක හදාගනිද්දී ගොඩක් ඝනත් නැති, ගොඩක් දියාරුත් නැති සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට ওই විදියට බැටර් එක හදාගත්තම තේරෙනවා සාමාන්‍ය ඝනකමකට වැටෙනවා. ගොඩාක්ම ඝනකමටත් නැතුව, ගොඩාක්ම වතුර ගැටෙන්නේ නැතුව අපි ওই ෆෑන් කේක් හදන්න ගන්නේ අන්න ඒ වගේ බැටර් එකක් තමයි හදාගන්න ඕනේ. ගොඩක් ඝනත් නැති, ගොඩක් දියාරුත් නැති සාමාන්‍ය ගාන. ඉතින් මේකට බිත්තරයකුත් අපිට ඕනි වෙනවා. ඉතින් බිත්තරයකුත් ඒ විදිහට එකට දාලා හොඳට මික්ස් කරගන්න ඕනි. ඔන්න ඉතින් මම දැන් බැටර් එක හරි පදමට අරගෙන තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේකේ පාන් පිටි කැට ගතියට වගේ තියෙනවා නම් මේක පෙරලා ගන්න. පෙරුවට පස්සේ කැට ගතිය නැති වෙනවා. මුලින්ම මං අල ටික තඹ ගන්නවා. ඉතින් මේ හදාගන්නේ පෑන් කේක් දවට ගන්න ඕනි බැටර් එක. මේ බැටර් එක ටිකක් ඝනකමට තමයි හදාගන්න ඕනි. ඉතින් මේකටත් ලුණු කුඩු චුට්ටකුයි කහ කුඩු චුට්ටකුයි දාගන්නවා. ඉතින් කහ කුඩු දාන්න අත්‍යවශ්‍ය නැහැ. කහ කුඩු නොදැම්ම කියලා ප්‍රශ්නයක් නැහැ. මම ඉතින් කහ කුඩු ටිකකුත් දැම්මා. ඊට පස්සේ මේකටත් බිත්තරයක් ඕනි වෙනවා. ඉතින් මේ බැටර් එකත් දැන් හොඳට මිශ්‍ර කරගන්න තියෙන්නේ. වතුර පොඩ දාලා තමයි මිශ්‍ර කරගන්නේ. එතකොට අපිට කැට හිටින්න නැති වෙන්න හොඳට බැටර් එක හදාගන්න පුළුවන් නිසා. ඉතින් මේ විදියට හරි පදම බැටර් එකේ ආවට පස්සේ මම බිත්තරෙත් ඇඩ් කරලා හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් දැන් මම පෙන්නන්නේ කරි එක හදාගන්න අවශ්‍ය වෙන දේවල්. ඉතින් මම සැමන් එකක් අරන් තියෙනවා. අරන් තියෙන සැමන් එක චෙක්ම කර. ඉතින් ඔයගලන්ට ඕනිම සැමන් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තලාගත්ත ඉඟුරු සුදු ලුණු අරන් තියෙනවා. ඒ වගේම ලුණු ගෙඩියක් චූටියට කපලා අරන් තියෙනවා. 9 මිරිස් මම ගොඩක් කපලා අරන් තියෙනවා ඇත්තටම මේ වෙලාවේ. මොකද මිරිස් වැඩියෙන් දාලා කන්න කැමති කෙනෙක් මම. ඉතින් ඔයගොල්ලෝ මිරිස් අඩුවෙන් කන්න කැමති අය නම් ඉතින් මිරිස් අඩු කරන්න පුළුවන්. මුලින්ම මම සැමන් එක හොඳට පොඩි කරගන්නවා මේ විදියට. ඉතින් දැන් මම මේ තඹගත්ත අල ටික හොඳට පොඩි කරගන්නවා. ඉතින් මම කියන්න ඕනි අල තඹද්දී මම අලවල පොතු අයින් කරලා තමයි තැඹුවේ. ඒක ලේසි නිසා. පොඩ්ඩක් ඉතින් මම වීඩියෝ එක ස්පීඩ් කරා නැත්නම් අගට බෝරින් වෙනවනේ.
ඔන්න ඉතින් දැන් මං කඩේ එක හදාගන්න තමයි හදන්නේ. මුලින්ම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා තෙල් ටික රත් වෙද්දී ලුණු දානවා ඉස්සෙල්ලාම. ඊට පස්සේ නයි මිරිස් ටික දාගන්නවා. ඊට පස්සේ හොඳට මේක කවලම් කරගන්න ඕනි. මං ඉඟුරු සුදු ලුණු ටික මුලින්ම දැම්මේ නෑ. මෙන්න මේ වෙලාවෙදි තමයි ඉඟුරු සුදු ලුණු එකතු කරගන්නේ. මොකද ඉඟුරු සුදු ලුණු මුලින්ම දැම්මනම් ඒ රස නැති වෙන නිසා. ඉතින් ඒකත් මේ විදිහට හොඳට කවලම් කරගන්නවා. ඊට පස්සේ ලුණු චුට්ටක්, ගම්මිරිස් කුඩු ටිකක්, ඒ වගේම කෑලි මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා. ඔයගොල්ලෝ සැර කන්න වැඩියෙන් කැමති නම් වැඩියෙන් කෑලි මිරිස් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම කරපිංච ටිකකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ ටික හොඳට කවලම් කරගන්නවා. ඔයගොල්ලන්ට මට කියන්න බැරි වුණා අල තම්බද්දි ලුණු දාලා තම්බන්න. ඊට පස්සේ මම සැමන් එකත් මේකට එකතු කරගත්තා. සැමන් එක එකතු කරලත් හොඳට මේක කවලම් කරගන්න ඕනි. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් අල දාන්න කලින් මේකට ලුණු, ගම්මිරිස්, කෑලි මිරිස් අඩු වැඩි ඒවා බලලා දාගන්න. ඊට පස්සේදී ඔන්න මම අලත් එකතු කරගන්නවා. අල ටික එකතු කරගෙන හොඳට මේක මිශ්‍ර කරගන්න ඕනි. ඉතින් මේ විදියට මං කඩි එක හදාගත්තා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ විදියට රසම රස කඩි එකක් හදාගන්න. දැන් ඉතින් අපි පෑන් කේක් ටික හදාගමු. මුලින්ම පෑන් එක ලිපේ තියලා ඒක රත් වෙද්දී තෙල් ටිකක් තවර ගන්න ඕන. තෙල් ටික තවර ගන්න පුළුවන් නම් හොඳයි. මම මේ වෙලාවේ තෙල් තවර ගන්න එකක් නැති හින්දා තෙල් චුට්ටක් දැම්මා. ඊට පස්සේ බැටර් එක අපි දාගන්නවා. ඔයගොල්ලෝ මතක තියාගන්න බැටර් එක දාද්දි හැම වෙලාවෙම එකම ප්‍රමාණය දාන්න. ඒ වගේම මේ පෑන් කේක් ටික හදාගනිද්දී ගින්දර අඩුවෙන් තියාගන්නත් මතක තියාගන්න. ඒ වගේම අපි එක පැත්තේ පුච්ච ගන්න. ඊට පස්සේ ලේසියෙන්ම මේ විදියට ගැලවිලා එනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ අපි හදාගත්ත කඩි එක ඒ වෙලාවෙම මෙන්න මේ විදියට එකතු කරගන්න එක. ගොඩක්ම කඩි එක දාගන්න එපා. ඊට පස්සේ රෝල් එක ගොඩක් ලොකු වෙනවා. ඉතින් මෙන්න මේ විදියට ඔයගොල්ලන්ට රෝල් එක නමන්න පුළුවන්. උණුවෙන්ම ටිකක් නවන්න අමාරුයි තමයි. ඒ වුණාට උණුවෙන්ම නවාගත්තොත් රෝල් එක ගැලවෙන්නේ නැතුව තියාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදියට අනිත් රෝල් ටිකත් හදාගත්තා. දැන් ඉතින් අපිට ඕන වෙනවා රෝල්ස් එක දවට ගන්න හදාගත්තු බැටර් එකයි පාන් කුඩු හරි නැත්නම් බිස්කට් කුඩු හරි ඕන වෙනවා. ඉතින් මුලින්ම මම හොඳට බැටර් එකේ මේ රෝල්ස් එක දවට ගන්නවා. ඊට පස්සේ පාන් කුඩුත් හොඳට දවට ගන්නවා. ඔන්න ඒ විදිහට මම ඔයගලන්ට ආයෙමත් මතක් කරන්නම් රෝල් එක දවට ගන්න බැටර් එක ගොඩක් ඝනකමට හදාගන්න. ඉතින් මම මේ හදාගත්ත හැම රෝල් එකක්ම මේ බැටර් එකේ හොඳට දවටගෙන ඒ වගේම බිස්කට් කුඩු එකෙත් හොඳට දවට ගන්නවා. ඉතින් මං ඔක්කොම රෝල්ස් අද කන්න ගන්නේ නැති නිසා ටිකයි හදන්නේ. අනිත් ටික ෆ්‍රිජ් එකේ දාලා තියාගන්නවා. ඔයගලන්ට පුළුවන් වැඩියෙන් මේ විදිහට රෝල්ස් හදලා මේ බැටර් එකේ බිස්කට් කුඩු එකේ හොඳට තවරලා ඩීප් ෆ්‍රිජර් දාලා මාසයක් දෙකක් වුණත් තියාගන්න පුළුවන්. ඔයගලන්ට කන්න අවශ්‍ය වෙලාවට තෙලේ බෙදලා අරගෙන කන්න තමයි තියෙන්නේ. ඉතින් දැන් ඉතින් අපි රෝල්ස් ටික බෙද ගන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. මුලින්ම තාච්චියක් ලිපේ තියලා ඊට පස්සේ ඒකට තෙල් ටිකක් දාන්න ඕනි. තෙල් ටිකක් වැඩිපුර දානවා නම් හොඳයි. මොකද රෝල්ස් ටික හොඳට බැදෙනවා එතකොට. ඊට පස්සේ මෙහෙම රෝල්ස් දාන්න පුළුවන් තරමක් ඒකට දාගන්නවා. මේක ගොඩක් ලොකු තාච්චියක් නෙවෙයි නිසා මට මේකට එකපාර රෝල්ස් 3ක් වගේ තමයි එකතු කරගන්න පුළුවන් වුණේ. ඉතින් මේ විදිහට එක පැත්තක් බැදුනට පස්සේ රෝල් එක අනිත් පැත්තත් බැද ගන්න. ගොඩාක්ම ගින්දර වැඩි කරගන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයෙන් ගින්දර තියාගෙන බෙදගන්න. මෙන්න මේ වගේ ගානකට ආවට පස්සේ අපි එළියට ගමු. ඒ වගේම මම අනිත් රෝල් ටිකත් බෙදගන්නවා. ඔන්න ඉතින් ළමයි මම දැන් රෝල්ස් ටික හදාගෙන ඉවරයි. ඉතින් මේකට සෝස් ටිකකුත් දාගෙන රස කර කර කන්න තමයි තියෙන්නේ. ඉතින් මේක තේ වෙලාවට නම් මරු නේද? ඔයගොල්ලොත් අනිවාර්යෙන් මේක try කරලා බලන්න. හරිම ලේසි. එහෙනම් ඉතින් මම වීඩියෝ එක end කරන්නම්. Thank you for watching. Bye bye.